හරි සුබදසක් හැමෝටම මේගොල්ලෝ හැමෝම පිළිගන්නවා KD Jayakody YouTube channel එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ mail merge කියන පාඩම ගැන. ඉතින් ගොඩක් කට්ටිය හොයන පාඩමක් තමයි mail merge කියන්නේ. ඉතින් ගොඩක් courses වල ගොඩක් තැන් වල ඒ කියන්නේ අපිට ඉගෙන ගත යුතුයි කියලා කියන්න පුළුවන් විදිහේ පාඩමක් තමයි mail merge කියන්නේ. ඉතින් අනිවාර්යෙන් courses වල මේක උගන්වනවා. ඉතින් ගොඩක් කට්ටියට සමහරවිට තේරෙන්නේ නැති පාඩමක් විතරක් මේක හඳුන්වන්න පුළුවන්. මොකද වෙලාවකට මේක චුට්ටක් අවුල් සහගත වෙනවා. ඉතින් ඒකින්ද ඒ තියෙන තැන් පොඩ්ඩක් ඕගොල්ලන්ට තේරෙන විදිහට කියා දෙන එක තමයි මෙන්න මෙතනදී මගේ විශේෂම අරමුණ වෙන්නේ. හරි. ඉතින් අපි බලමු කොහොමද වැඩි කතා නැතුව මේක පටන් ගන්න කියන එක. හරි. ඒක පටන් ගන්න කලින් mail merge කියන්නේ මොකක්ද කියලා මම පොඩ්ඩක් හඳුන්වලා ඉන්නම්. ළමයි mail merge කියන්නේ හිතන්න ඔයාට එකම ලියුම එකම content එකේ තියෙන ලියුම ඔයාට යවන්න ඕනේ 17 net. එතකොට ඒකේ තියෙන්නේ මෙන්න මේ දවසට පාසලට එන්න කියලා ඉස්කෝලේට එන්න කියලා. හරි. හැබැයි හැම ලියුමකක මුලින්ම හෙලෝ කවිඳු හෙලෝ නිමල් හෙලෝ සමන් ඔය විදියට නම් සෙට් එකක් මේ ලියුම් 10 10 විදියකට තියෙනවා. ඒ කියන්නේ එකම content එක තමයි. හැබැයි ඒ content එක උනාට අර නම් 10 වෙනස් වෙනවා. හරි. ඒ කියන්නේ වෙනස් වෙන fields තියෙන්න පුළුවන් කියන එක. අන්න ඔය විදියට දැන් 10ක් හදන්න නම් අපිට ලොකු වෙලාවක් යන්නේ නැහැ ළමයි. හැබැයි අපිට 150ක් නැත්නම් 1000ක් මෙතන 10000ක් එමෙතන ලක්ෂයක් අපිට ලංකාවට යන ලියුම් හදන්න කිව්වොත් එහම ඔය විදියට චුට්ටක් ඒක අමාරු ටාස්ක් එකක්. ඉතින් දවස් 4න් 5න් නෙමෙයි සමහර දවස් 10 15 මාස ගණන් යන අවස්ථා වෙන්න පුළුවන් නිකන් ටයිප් කර කර ගියොත් එහෙම අපරාධ ප්‍රොඩක්ටිවිටි එක නේද? අන්න ඕකේ ප්‍රොඩක්ටිවිටි එක වැඩි කරගන්න තමයි අපි මේ mail merge කියන ටෙක්නික් එක Word වල තියෙන එක පාවිච්චි කරන්නේ. මේක Word වලට විතරක් නෙමෙයි email එකක් යවන්න පවා මාර විදියට අපිට උපකාරී වෙනවා. ඒ කියන්නේ ලියුම් හදන්න විතරක් නෙමෙයි email යවන්නත් ගොඩක්ම helpful වෙනවා එක පැත්තකින්. ඉතින් ඒකේ බේසික් එක කොයි වගේද කියලා බලන්න එක තමයි අපි මේ වීඩියෝ එකේදී කරන්න යන්නේ. මම හිතන්නේ තේරෙන්නේ ඇති. එහෙනම් අපි ප්‍රැක්ටිකල් එකට යමු. හරි. මුලින්ම මම mail merge කියලා ෆෝල්ඩර් එකක් හදාගත්තා මගේ ඩෙස්ක්ටොප් එකේ. ඒ ඩෙස්ක්ටොප් එකේ හදාගත්ත ෆෝල්ඩර් එකට right click කරලා මම මේකේ new එකට ගිහිල්ලා මෙන්න මෙතන Microsoft Word document කියන ෆයිල් එක හදා ගන්නවා. ඉතින් හදාගත්තට පස්සේ මම ඒකේ නමත් මම mail merge main window එක නැත්නම් main document එක කියලා මම ඔය විදිහට type කරන්නම්. ඉතින් ඕගොල්ලන්ගේ මේ DOCX සම්බන්ධ ID එකක් නැත්නම් කලින් වීඩියෝස් මගේ බලන්න ඔයගලන්ට එතනින් හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් මේ මොකක්ද මේ DOCX කියන්නේ කියලා. ඉතින් මේක ඔයගලන්ගේ සමහරට පෙන්වන්න නැති වෙන්න පුළුවන් කෝකටත් කියලා. මම ඒක පොඩ්ඩක් ටික එක අයින් කරලා පෙන්නුවේ. ඒක හින්දා ඉතින් මම ගොඩක් ලාට මේක දාගෙන වැඩ කරන්නේ. සෝ ඒක ගැන ලොකුවට හිතන්න එපා. හරි. ඉතින් mail merge main එක ඕපන් කරගත්තට පස්සේ මේ තමයි අපේ main template එක කියලා හිතමුකෝ. ඒ කියන්නේ ලියුමේ ප්‍රධාන type එක. මෙතන ලියුම type කරන්න යන්නේ. හරි. ඉතින් මුලින්ම සුපුරුදු පරිදි ලියුම යවන්න ඕන කෙනාගේ ඇඩ්‍රස් එක මම මෙතන ටයිප් කරන්නම්. එයාගේ නමත් එක්ක හිතන්න මම KD Jayakody කියලා ටයිප් කරන්නම්. හරිද? 831 අපි KD Jayakody නේද මෙහෙම කරමු. නිමල් පෙරේරා. හරිද? ඊට පස්සේ 10න් 31 ඊට කොන්නත් අමුණගොඩ නිබල්ගොඩ. හරි. ඔය විදිහට මම ටයිප් කරනවා. ටයිප් කරලා හරි. ඔය විදිහට තියෙනවා. දැන් මේකේ බලන්න මේ නිමල් පෙරේරා කියන නම. හරි. ඔය නම වෙනකොට මම දෙනවා ළමයි first name කියලා. sorry එයාගේ full name එක කියලා මම මෙතන දෙන්න. නැත්නම් name with initials කියලා දෙමුකෝ. හරි name with initials එක කියන්නේ එතන මගේ නම විතරක් නෙමෙයි. තව 10 දෙනෙක්ගේ නම වෙන්න පුළුවන්. හැබැයි ලියුම් 10 දී එතන ඒ නම වෙනස් වෙන්න ඕනේ. හරි. මෙතන දෙන්නේ address line එක නැත්නම් මේකේ තියෙන number එක. මේකේ මම address line 1 කියලා දෙන්නම්. හරි. මොකද number එක විතරයිනේ. අනිවාර්යෙන් කම එකක් එන්න ඕන. මේක address line 2 කියලා මම දෙන්නම්. මේක address line 03 සහ අවසාන වශයෙන් address line 04 කියලා දීලා මම full stop එකක් තියනවා. තියලා ඕක තමයි ලියුමේ උඩ address එක. ඊළඟට ලියුම පටන් ගන්න කලින් පොඩි මාතෘකාවක් තියෙනවනේ. ඊට කලින් තියෙන අර මහත්මයා නේද මොකක්ද මන්ද කතාවක් තියෙනවා. බට් ඊට කලින් මම ඊට පස්සේ තියෙන එක title එක මම title goes here කියලා මෙන්න මෙතෙන්ට දෙනවා. your title goes here කියලා මෙතෙන්ට දෙන්න. දැන් තමයි මාතෘකාව. හරි. ඉතින් මාතෘකාව ළමයි වෙනස් වෙන්නේ නැහැ. මාතෘකාව මොකක් හරි මාතෘකාවක් කියලා හිතා ගන්න. ඔයාලට කැමති මාතෘකාවක්. පාසලට පැමිණෙන්න. මෙන්න මෙදාට පාසලට පැමිණෙන්න වගේ මාතෘකාව දාන්න පුළුවන්. හරි. ඉතින් පස්සේ දැන් ලියුම ටයිප් කරනවා කියලා හිතන්නකෝ. ලියුම ටයිප් කරන කලින් hey hello hey කියන්නේ නැතුව hello කවිඳු නැත්තම් hello කවිඳු කියලා කියන්නේ hello first name කියලා මම මෙතන දාගන්න. hello first name. අන්න ඊට පස්සේ තියෙන content එකට මම දාගන්නවා සමාන RAND මෙන්න මේ විදියට
පැරග්‍රාෆ් දෙකක් කියන්නේ කියලා. සමානයි රෑන් දෙක කියලා ගෙවල් ගහලා එන්ටර් කරාට පස්සේ අන්න ඒක නම් ආවේ නෑ ළමයි. පොඩ ඉන්න. නිකන් පොඩයි හරි ගිහිල්ලා සමාන රෑන් දෙකයි කියලා ගහලා එන්ටර් කරාට පස්සේ ඔය විදිහට අපිට පැරග්‍රාෆ් එකක් එනවා. ඉතින් මම මේක ආයේ මේ විදිහට පොඩක් උඩට ගන්නවා. දැන් මට මෙන්න මේ විදිහට hello first name video price blah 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 ඔය කියන්නේ dummy text එකක් මට වැටලා තියෙනවා. හරි. ඉතින් මම මේකේ bold එක අයින් කරගන්නවා මේ ටික select කරලා ඊළඟට මම කරන්නේ මේකේ justify කරන එක. මෙන්න මෙතන justify කරගත්තට පස්සේ මට alignment එක balance විදිහට තියෙනවා. හරි. අවසාන වශයෙන් දැන් මම type කරනවා thank you KD Jayakody මෙන්න මේ විදිහට ඕක දාගෙන මම ඔය විදිහට type කරගත්තා. හරි. ඉතින් දැන් මේ විදිහට තියෙනවනේ. හරි. හැබැයි දැන් මෙතන මේකේ පොඩක් spacing වැඩි. මම කරන්න පොඩක් ඒක select කරලා මේකේ remove spaces කියන එක දෙනවා. දීලා මෙතන tent එකක් අහනවා. මොකද sign එකට චුට්ටක් ඉඩ එපා. ඒකින්ද ඊළඟට මෙන්න මෙතනත් address line එකේ ඉඩ වැඩි. ඒකින්ද මේකෙත් මම පොඩ්ඩක් ඉඩ අඩු කරගන්නවා 1.0 වගේ දීලා. හරි. ඔන්න විදිහට තමයි එළියුමේ දේවල් ටික හදාගත්තේ. මේ තැන් ටික චුට්ටක් මම වැඩි කරගන්නවා ඉඩ 1.5 වගේ දීලා. මොකද සාමාන්‍යයෙන් අපි ස්ටෑන්ඩඩ් පාවිච්චි කරන්නේ 1.5 වගේ. හරි. ඕකේ. ඉතින් ඔය විදිහට හදාගත්තට පස්සේ දැන් අපි මේ කරන්න යන්නේ මේල් මජ්. ඉතින් මගේ සාමාන්‍ය පොඩි පුරුද්දක් තියෙනවා දෙයක් කරන්න යද්දී ඒක මුල මොන හරි බේසික්ස් ටික තිබ්බොත් ඒ ටිකත් කියාගෙන දීගෙන යාමේ පුරුද්දක්. ඒක හින්දා තමයි ඔය ටිකත් මම කියා දුන්නේ. නැත්තම් ලොකුවට මම ඕවා ෆ්ලොප් කරන්න ඕනේ නැහැ. ඉතින් තව අමතක වෙච්ච දෙයක් මේකේ ෆොන්ට් සයිස් එක අපි 14වත් කරමු ළමයි. නැත්තම් ටයිටල් එකක් විදිහට පේන්නේ නැහැ නේ. හරි. ඕකේ. දැන් ඔය ටික ඔය විදිහට දුන්නාට පස්සේ අපි යනවා මේල් මර්ජ් කියන කොටසට. ඉතින් ළමයි මේ මේල් මර්ජ් එකේදී වෙනස් වෙන දේවල් තමයි මම මේ name with initials, address line 1, address line 2, address line 3, address line 4 විදිහට දීලා තියෙන්නේ. ඒ වගේම තමයි hello first name මෙන්න මේ ටික මේ විදිහට දීලා තියෙන්නේ. ඉතින් මම පොඩ්ඩක් තේරෙන්නත් එක්ක මම මේ ටික රතු පාට කරන්න. එතකොට ඕගලන්ට තේරෙයි මෙන්න මේ දේවල් ලියුම් 10ක් ටයිප් කරොත් අපේ ලියුම් 10 වෙනස් වෙයි. මම මේ රතු පාට කරපු දේවල් වෙනස් වෙන්න ඕනේ. අනිත් කිසි දෙයක් වෙනස් වෙන්නේ නැහැ. ඒවා ස්ටැටික්. හරි. දැන් අපි එනම් වැඩේ පටන් ගමු. හරි. දැන් මම කරන්න මොකුත් නෙමෙයි. ළමයි මෙන්න මේකේ තියෙනවා mailings කියලා ටැබ් එකක්. හරි. mailings කියන ටැබ් එකට ගියාට පස්සේ ගොඩක් දේවල් මෙතන disable වෙලා තියෙනවා. හරි පේනවා ඇතිනේ. ඒ හේතුව තමයි අපි තාම mail merge කියන දේ පටන් ගත්තේ නැති හින්දා. ඉතින් මම මෙන්න මේකේ select recipient කියන එකට ගියාට පස්සේ මට එන options දෙකක්. type a new list, use an existing list කියලා. ඉතින් type a new list කියොත් එහෙම ඔයාලට ගැටලුවක් නැහැ. මෙතන ඔයාලට දෙනවා මේකෙන්ම හරිද අවශ්‍ය දේවල් ටික type කරගන්න. හැබැයි ඒගොල්ලෝ අර default දේවල් ටිකක් අපිට දීලා තිනවා. first name, last name, company name, address line 1 ඔය වගේ දේවල් ටිකක් දීලා තිනවා. ඉතින් අපිට ඕවා ඇත්තටම ලොකුවට අවශ්‍යතාවයක් නැහැ. අපිට මේ ටික එඩිට් කරගන්න ඕන නම් මෙන්න මේකේ customize column කියන එක ක්ලික් කරලා මේ ටික එකින් එක අයින් කරලා මේක ඕකේ කරලා දාලා අපිට අවශ්‍ය දේවල් ටික විතරක් දාගන්න පුළුවන්. මොකද අපිට අවශ්‍ය දේවල් තියෙන්නේ name with initials එකයි, address line 1 එකයි, address line 2 එකයි, address line 3 එකයි, 4 එකයි, අර first name එකයි. ඔක්කොම අපිට ඕනේ columns කීයද? 6යි ඕනේ. හැබැයි මෙතන තියෙනවා බර set එකක්. පේනවනේ zip code පවා තියෙනවා. හරි. ඉතින් අපිට මේකින් එකින් එක අයින් කරනවට වඩා ඊට වඩා ලේසි ක්‍රමයක් කියලා දෙන්නම්. හරිද? මේක තමයි ඔයගොල්ලෝ දැනගන්න ඕන ක්‍රමය. ඉතින් මෙතනින් ගිහිල්ලා කරන්න පුළුවන් කියන කොළුවේ තියාගන්න එකයි මම මෙතෙන්ට ආවේ. හැබැයි අපි යමු චුට්ටක් මීට වඩා ලේසි ක්‍රමයකට. මේවා අයින් කර ඉන්න ඕනේ නැහනේ. අපි ලේසි ක්‍රමයට යමු. හරි. ලේසි ක්‍රමය තමයි ළමයි මෙන්න මේ ෆෝල්ඩර් එකේම මම හදා ගන්නවා right click කරලා new ගිහිල්ලා Microsoft Excel worksheet එකක්. ඔන්න දැන් අපිට Excel උත් පාවිච්චි කරනවා. මේ Excel worksheet එක මම type කරගන්නවා name list කියලා. මේක name කරගන්නවා name list කියලා. හරි. ඒක මම ඕපන් කරගත්තට පස්සේ මට Excel sheet එකේ මේ විදිහට sheet 1 කියලා එකක් එනවනේ. හරි. මේක හිතන්නකෝ මේ sheet 1 එක මම double click කරලා rename කරගන්නවා මොකක් කියලාද? class A students කියලා. හරිද? මේක දෙන්නේ class A students ලගේ නම් ටික. හරි. ඊළඟට තව sheet එකක් අරගෙන මම ඒකේ දාගන්නවා class B students කියලා. මේකේ තියෙන්නේ class B students ලගේ නම් ටික. හරි. දැන් මම class A students ලා විදිහට දැන් මේ type එක නැත්නම් ලියුමක් යවන්න ඕන අවශ්‍ය දේවල් ටිකක් තියෙනවා name with initials මේ දාලා තියෙන ටික. හරි. මම ඒවා උඩ headers විදිහට type කරගන්නවා. හරි. මුලින් මේකට චුට්ටක් මේක මම add කරගන්නවා බලන්න මෙන්න මේ විදිහට උඩ select කරලා මේක චුට්ටක් මෙහාට ඇද්දට පස්සේ අදාළ columns ටිකේ height එක වැඩි වෙනවා පේන්නේ නැති. දැන් මම කරන්නේ උඩම name with initials. හරිද? init කියලා දෙන්නම්. එතකොට වැඩේ ලේසි. හරි. ඊළඟට address line 1, address line 02, address line 03, address line 04. ඒ වගේම අන්තිමටම first name.
හරි. ඉතින් name with initials තියෙනවා, first name එක තියෙනවා, address line 1 2 3 4 5 තියෙනවා. හරිද? ඔයාලට මේ order එක මාරු වුණාට කිසියක් කියලා කිසි ගැටලුවක් නැහැ. ඔයාලට ඕන නම් first name එක මුලට ගන්න පුළුවන්. හරියට මේ වගේ. මෙන්න මේක අරගෙන අපි මෙතනින් right click කරා. insert new go මේකේ තියෙන්න ඕනේ insert මට පේන්නේ නැද්ද නැත්තම් මගේ හැටි දවුලත් මෙන්න මේ තියෙන oops හරි ඒක වෙන්නේ නැත්තේ හේතුව මොකද මම අර copy කරගත්ත ඉඳලා හරි මෙන්න මෙතන right click කරලා insert ගිහිල්ලා එන්න මේකේ cell right එකට දෙන්න වෙන්නේ column එකක් දැම්ම අන්න ඔය විදිහට column එකක් දෙන්න පුළුවන් හරි okay දීලා මම මෙන්න මේ first name එක අරගෙන කට් කරලා control x ගැහුවා control v ගැහුවා ඔය විදිහට ගන්න පුළුවන්. ඉතින් තව ක්‍රමවේද තියෙනවා ඕක කරගන්න. එනේස් මට එතන පොඩක් ස්ටක් වුණේ මොකද මම ඒක මුලින්ම control x ගාලා කට් කරගෙන හිටපින්දා මට insert කරන්න කියලා ආවේ නැහැ. මට ආවේ ගෙලින්ම paste කරන්නයි අවශ්‍ය දේවල් ටික. කොහොම හරි. ඔන්න විදිහට මම headers ටික හදාගත්තා. හදාගෙන හිතනවා මම name with initials වලට මොකක් හරි file එකක් ගහගන්න. හිතනවා අමල් pk අමල්. හරිද? first name එක අමල්. ඇඩ්‍රස් එකට මොකක් හරි දාගන්න. ඇඩ්‍රස් ලයින් 1 එකට නිකන් 10න් 31ම දාගමුකෝ. හරි. ඊට පස්සේ KK නිමල්. first name නිමල්. මම මේ නිකන් dummy text එකක් දාගන්නේ. හරි. ඔය විදිහට දාගන්නවා. මෙතෙන්ටත් මම මොකක් හරි දාගන්න නැත්නම් මට Excel පාඩමක් කියා දෙන්න වෙනවා ඊට පස්සේ. හරි. ඊට පස්සේ UK සමාන blah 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 හරි ඔන්න විදියට දාගත්තා මම මෙතන මේ w අකුරු ටිකක් දාගන්නම් පොඩ්ඩක් නැත්නම් වෙනස පේන්නේ නැහැ නේ හරිද වෙනසක් තියෙන්න බෑ හරි අන්න විදියට නම් ලිස්ට් එකක් හදාගත්තා ඉතින් හිතන්න මේ වගේ නම් ලිස්ට් නැත්නම් මේ වගේ ඇඩ්‍රස් තියෙන නම් ලිස්ට් එහෙම ගොඩක් වෙලාවට ආයතන වල තියෙනවා මොකද මාකටිං වලට පාවිච්චි කරනවා ඉතින් ඒක ආය හදින්න දෙයක් නෑ නමුත් මේ පාඩමට අපිට අවශ්‍ය හින්දා තමයි මම මේක හැදුවේ කියලා ඔයාලට තේරුම් ගන්න පුළුවන් ඇති කියලා මම හිතනවා හරි දැන් ළමයි මේ දේ නම් ලිස්ට් එකක් අපි ක්ලාස් ස්ටුඩන්ට්ස් කියලා හදාගත්තා හැබැයි ක්ලාස් B එකේ මුකුත්ම නෑ නමුත් ක්ලාස් B එකටත් මම name with init එකයි අරවා ටික මම මේ විදියට අරගෙන යනවා හරි ගියාට පස්සේ විදියට අපිට මේක හදාගන්න පුළුවන් පේනවා ඇතිනේ හරි දැන් මම මේ ෆයිල් එක control S ඔබලා save කරලා මම කරන්නේ close කරන එක හරි ඉතින් දැන් අපි ළමයි තුන්දෙනෙක්ගේ නම් සහ address ටික ඔය විදිහට type කරගත්තා හිතන්න ඔය වගේ ළමයි ලක්ෂයක් හිටියත් ගැටලුවක් නැහැ අපිට ලියුම් ලක්ෂයක් හදාගන්න පුළුවන් මේ ක්‍රමේ පාවිච්චි කරලා හරි දැන් මම කරන්නේ මම හදාගත්ත මෙන්න මෙතන තියෙන Excel sheet එක මේ name list කියන එකෙන් මම මෙතන ඒ තියෙන details පාවිච්චි කරලා ලියුම් 10 type කරගන්න එක තමයි කරන්න යන්නේ automatically type කරගන්න එක. හරි. ඒක කරන්න select recipient කලින් ගේ type new list නේ. නමුත් දැන් යන්නේ use an existing list කියන එක click කරලා ඊට පස්සේ desktop එකේ තියෙන mail merge කියන එකේ තියෙන මෙන්න මේ name list කියන එක මම select කරනවා open කරනවා. open කරාට පස්සේ මගෙන් අහනවා ඔයාලට ඕනේ class A students ලාද නැත්නම් class B students ලාද. ඒ කියන්නේ sheets දෙක මගෙන් අහනවා sheets දෙක මොනවාද නැත්නම් sheets දෙකෙන් මොකක්ද ඕනේ කියලා. හරි. දැන් මේ sheets දෙකෙන් මෙන්න මට ඕනේ class A students කියන එක okay කරා. okay කරාට පස්සේ මෙන්න මේකේ select recipient එකේ බලන්න දැන් අනිත් ඒවා ඔක්කොම ටික මේ වුණා දැක්කද? දැන් කලින් උනේ select recipient එක විතරක් අපිට මේ open වෙලා තිබ්බ සහ ඉතින් එහාට දේවල් ටික මේ වෙලා තිබ්බ. නමුත් දැන් මොකද වෙලා තියෙන්නේ? අපිට අනිත් දේවල් ටිකත් enable වුණා. දැන් බලන්න ළමයි මෙන්න මේකේ name with initials කියන එක මේ විදිහට select කරලා හරිද? මෙන්න මේකේ මෙන්න මේකේ insert merge field කියලා තියෙනවා. ඒ insert merge field එකට ගිහිල්ලා name with init. ඒ අදාළ අපි අර Excel file එකේ තිබ්බනේ අපි දුන්නා headers ටික තියෙනවනේ. අන්න ඒ click කරලා පස්සේ ඔය විදිහට අපිට මේක add කරගන්න පුළුවන්. address line 1 එකේ මේ 01 එකේ කමා එක නැතුව මෙන්න මේ ටික අරගෙන insert merge field දීලා address line 01 දුන්නාට පස්සේ ඒ විදිහට අපිට ඒක add කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති නිකම්ම නිකන් නෙමෙයි add වෙන්නේ දෙපැත්තට මේ එකක් එක්ක. ඊට පස්සේ address line 02 ඊට පස්සේ address line 03 ඊට පස්සේ address line 04 ඔන්න විදිහට අපිට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් අන්තිමට අපිට තව එකක් ඉතුරුලා දෙනවා first name කියලා. first name එකත් මම මේ විදිහට select කරලා first name එක දෙනවා. ඉතින් දැන් අපේ mail merge වැඩේ අවශ්‍ය දේවල් ටික අපි කරන් ඉවරයි. දැන් ඉතින් ඔයාලට පේනවා ඇති මට save කරන්න පුළුවන් but මට කිසිම වෙනසක් පේන්නේ නැහැ. හැබැයි මට අර අවශ්‍ය fields ටික add වෙලා තියෙනවා කියලා පේනවා. සහ ඔයාලට පේනවා කියලා මම හිතනවා. හරි. දැන් ඉතින් මෙන්න මේකේ preview ගේ results කියන බටන් එක එබුවොත් ඔයාලට පේනේවි මුලින්ම අපි අර දාගත්ත නම
මේ name list එක open කරගත්තොත් ඒක මට ඇත්තටම open කරන්න බෑ but read only කරගන්න. මෙන්න මේකේ මුලින්ම දාගත්ත නම තියෙනවනේ PK අමල් කියලා. අන්න මට මේකේ PK අමල් කියලා පෙන්නනවා. හරි. ඊළඟට මම මේක ක්ලික් කරලා පස්සේ KK නිමල්. හරි කවුද ඊළඟ කෙනා? KK නිමල්. අන්න යාගේ details ටික පෙන්නනවා. මේක ක්ලික් කරලා පස්සේ UK සමන්. අන්න UK සමන්ගේ detail ටික පෙන්නනවා. ඉතින් ඔය preview එකක් කියන්නේ ළමයි අපිට බලා ගන්න පුළුවන් මොන වගේ නම් ටිකක්ද තියෙන්නේ. හරි. එතකොට ඒ නම් ටික හරියට තියෙනවද? ගැටලුවක් තියෙනවද? නැත්නම් list එක මාරු කරන්න වේද? එහෙමත් අපිට මේ edit recipient list ගිහිල්ලා අපිට අවශ්‍ය නැති කට්ටිය මෙතනින් ටික එක අයින් කරලා ඒගොල්ලන් ආයේ අපිට පුළුවන් ඕකේ කරවන්න. හරිද? ඕනනම් edit කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට මෙතනින් දැන් මේ තියෙන name list එකනේ. මේ name list එක ගිහිල්ලා edit click කරලා පස්සේ අපිට මෙතනින් ගිහිල්ලා අමල් කෙනෙක් කෙනාව අමලා කියලා වුණ දෙන්න පුළුවන්. අමලා කියලා දීලා ඕකේ කරලා හරිද? yes දීලා ඕකේ කරලා පස්සේ ඊළඟට බලන්න දැන් තියෙන අමලා කියලා. හරි. එතකොට Word file එකේ ඉඳන්ම අපිට කිසිම Excel එකේ මේක කරන්න නැතුව අපිට Word file එකේ ඉඳන්ම දැන් සම්පූර්ණ edit එක කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ඔක්කොම කරාට පස්සේ කරා කියලා හරියන්නේ නැහැ. අපි finish කරන්න ඕනේ. ඉතින් finish කරාම පස්සේ තමයි දැන් මේ letter එකයිනේ අපිට තියෙන්නේ. ඉතින් finish කරාට පස්සේ තමයි අපිට letters තුනක් එන්නේ. මේකේ finish and merge දීලා edit individual documents කියලා දුන්නාට පස්සේ මේකේ all දීලා okay කරාට පස්සේ බලන්න අපිට වෙනම document එකක් හැදෙනවා මේ විදිහට අලුතෙන් Word document එකක්. ඒක තියෙනවා අපේ අර letters තුන වෙනම. ඉතින් දැන් කරන්න තියෙන්නේ control එකයි p එකයි ගහලා නැත්නම් අපිට print එකට ගිහිල්ලා මේක print කරගන්න එක විතරයි. print කරලා envelope එක අරගෙන envelope ටික අරගෙන ලියුම නැම්මා envelope එකට දැම්මා ඊට පස්සේ අදාළ තැනට ගිහිල්ලා දුන්නාට පස්සේ ඒක ලියුම යන එක තමයි වෙන්නේ. හරි. මේල් මර්ජ් එකේ සම්පූර්ණ සිද්ධිය ඔච්චරයි. ඉතින් එතනින් හරිය තව එක දෙවල් ටිකක් තියෙනවා මේල් මර්ජ් වලත් අපිට ඊමේල් යවන්න කරමු පාවිච්චි කරන්න පුළුවන්. බට් එතනින් ඒ ටික මේ වීඩියෝ එකෙන් කවර් කරන්න නැතුව අපි පුළුවන් දවසක මේ වීඩියෝ එකත් එක්කත් එනං එන්න මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. හැමෝටම සුබ දවසක්.